මේක හොඳට බලන්න සැමන් කන්ටේනර් 90ක ආවා ලංකාවට චිලි රටින් නරක් වෙච්ච සැමන් මේ තියෙන්නේ එක sample එක මම මේක ඔබට දානවා මේකට බලන්න ඒක ගන්ධස්සාර කියන්න බෑ පණුව ඇවිල්ලා තියෙන්නේ කොහොමද ලංකාවට මේක මේක ඔබට පේනද මොනවාක්වත් තියෙනවද කවුද මේ වගේ දේවල් ලංකාවට ගේන්න අවසර දුන්නේ මහින්ද රාජපක්ෂ ඔහු තමයි commercial hub operations ලංකාවේ ගැසට් කළේ මීට කලින් ජනාධිපතිවරයා හැටියට ඕන කුණු ගොඩක් ගේන්න ලංකාවට පුළුවන් ඒකට නීතියෙම දුන්න අවසර මාධ්‍යවල කියන මේ ජරාව අපි කෑව බඩේ අමාරු හැදුනා මේ සම්බන්ධයෙන් උත් ප්‍රකාශ කළා සැමන් කන්ටේනර් 91ක් ඇවිල්ලා ඊයේ වෙනකොට ඒකෙන් තින්නේ 36යි කොහොමද ඒවා වෙන්නේ රටේ නීතියක් තියෙනවනේ මේ වැඩේ මෙහෙම වෙන්න පුළුවන්ද මේ රටේ දේශපාලනඥයන්ට ඔබ ගැන කිසිම හැඟීමක් නැහැ උන්ට මේ කුණු සැමන් නැතුවට කන්ද දෙවල් महाजनता එක තමයි අපි පෙනී සිටින්ද. ඒක තමයි අපි පෙනී සිටියේ එදා ඉඳලම ඔබේ අයිතිය වෙනුවෙන්.